Welcome to Ipal channel. Social media sharing. මේ සම්බන්ධ පෝස්ට් එකකුත් තිබ්බා group එකේ මේ සම්බන්ධව වීඩියෝ එකකුත් කරලා දිනා මම ගොඩක් කලින්. ඉතින් තව එකක් කියන්න පොඩි පණිවිඩයකුත් එක්ක කරන්න තිබ්බ වීඩියෝ එකක් මේක. ඉතින් social media sharing කරනකොට account suspend වෙනවා කියලා ගොඩක් කට්ටිය කියනවා. ඊට කලින් කියන්න ඕන options ආ දෙයක්. ඕන කෙනෙක් list කරනකොට options තියෙනවා. ඕන තරම් එතන ඒගොල්ලෝම කියනවා recommend කරනවා share කරන්න කියලා. So why we අපි අයි share නොකර ඉන්නේ? Why we shouldn't share it? We should share it. ඒක අවශ්‍යතාවය තියෙනවා share කරන්න ඕන. හැබැයි කට්ටියක් කියනවා ඒකේ මම තිබ්බ වචන වලින්ම කියන්නම් පෝස්ට් එකේ තිබ්බ විදිහට හැමෝම කියනවා සස්පෙන්ඩ් වෙනවා කියලා. කවුද හැමෝම? gossips. ඒවට කියන්නේ gossips හැමෝම කියනවා. ඉතින් එහෙම ඔප්ෂන් එකක් දීලා තියෙනකොට අපි ෂෙයා නොකර ඉන්නේ නැහැ. ෂෙයා කරන්න විදිත් මං කියලා දීලා තියෙනවා. page එකක් හදාගෙන officially කියන්න ලංකාවේ crowd එකක් නැතුව වෙන audience එකක් හදාගෙන මේ විදිහට කරන්න. ඒ ගැන මම කිය යුතුත් නෑ ඕන කෙනෙක්ට ඒ සම්බන්ධව හොඳ දැන් මම හිතන්නේ සුපතල දැනුමක් ඇති. මම පතල දැනුමටද සුවන්නත් එකතු කරේ සුපතල දැනුමක් තියෙනවා ඕන විදිහට මේ social media වල කොච්චර දේවල් share කරන්න පුළුවන්ද කියලා. එහෙනම් suspend වෙනවා. suspend විය යුතු හැකි. will account get suspended. අනිවාර්යයෙන්ම suspend වෙන්න පුළුවන්. මෙන්න මේක තමයි වරද්ද ගන්න කට්ටිය. කොහොමද suspend වෙන්නේ? right. 10 දෙනෙක් ඉන්නවා items විකුණන කියලා හිතන්නකෝ. right 10 දෙනාම share කරනවා. 10 දෙනාගෙන් 8 දෙනෙක් හොඳ ප්‍රොඩක්ට්ස් සෙල් කරනවා. හොඳ ප්‍රොඩක්ට්ස් මේව කරනවා. හොඳ ප්‍රොඩක්ට් තමයි ෂෙයා කරන්නේ. ඒ කියන්නේ no replicas ස්පෑම් කරන්නේ නැහැ, ස්කෑම් කරන්නේ නැහැ. හරි ඒවා මේව කරනවා. වීර ප්‍රොඩක්ට්ස් තියෙන්න පුළුවන් ඒවත් කරනවා. කල හැකි. ඉතින් ඒතකොට දෙන්නෙක් ඉන්නවා. මේ දෙන්න රෙප්ලිකා කරනවා. ඒ රෙප්ලිකා කරන එක ෂෙයා කරනවා. social media වල. දැන් ඔරිජිනලි බලන කෙනාට ඕක ඉක්මනට ඇක්සස් කරන්න පුළුවන්. ඇයි hashtag දාලා ඔක්කොම කරන්නේ. හැබැයි අර genuine කරන කෙනාට ඒකට ගොඩක් reach අඩුයි. සාමාන්‍යයෙන් reach අඩු වෙනවා මේ commonly කියන්නේ uncommon ඒවා විකුණනවා. දැන් අපි හිතමු දැන් අපි ගොඩක් සුපතල ඒවා තියෙන්නේ JBL විකුණනවා. හරිද? එතකොට ගිය ගමන් දෙන්නේ JBL විකුණන්න. මෙන්න විකුණන්න නියමයි. අලුතෙන් පටන් ගන්න කෙනාට උඩ යනවා sales දෙනකොට නියමයි. එතකොට ඒ වගේ දේවල් ෂෙයා කරනකොට ඔන්න කෙලින්ම JBL එකටම මේක බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒක තමයි කියන්නේ social media ෂෙයා කරන්න එපා කියලා. එතකොට ඒ වගේ experience එකක් ගත්ත කෙනෙක්. එක්කෝ ඒ වගේ experience ගත්ත කෙනෙක් හරි ඒ ගැන information නැතින කෙනෙක් හරි කියන්නේ right social media ෂෙයා කරන්න එපා suspend වෙනවා. හැබැයි කියන්නේ ඇයි suspend වුනේ කියලා. suspend වෙන්නේ අරක තමයි. මොකද reach එක වැඩි. reach එක වැඩි වුණාම මොකද කරන්නේ? ඒ customerම eBay එකට complain කරනවා මෙයාව. එතකොට eBay එක already කියලා තියෙනවා නම් මේක කරන්න එපා කියලා මෙයා කරනවා නම් account එක suspended. එතකොට ඒ පුද්ගලයා දැන් නොදැනුවත් කරන පුද්ගලයා ඉදන්නේ social media දැම්ම නිසා තමයි suspend උනේ. එතකොට කෙනකින් අහුවමත් කියන්නේ ඔයා social media දැම්මේ ඇයි? ඒකයි suspend උනේ. ඉතින් හරි. හැබැයි වෙලා තියන්නේ මොකද්ද? අන්න ඒක තමයි දැනුගත යුත්තේ. ඉතින් මම ෂෙයා කරනවා social media මම ඒක කියලා තියෙනවා මම හිතන්නේ 2019 කරපු වීඩියෝ එක මම පුළුවන් වුණොත් ඒක link මේ දාන්නම් description එකේ බලන්න. ඉතින් හැම වෙලේම try කරන්න ඔයාගේ unique store එකක් හදනවා නම් ඒ unique විදියට social media වල ඒක FB page එක YouTube channel එකක් Pinterest වල ගොඩාක් තියෙනවනේ දැන් platforms ඒ වල හරියට share කරන්න මතක ඇතුව දෙයක් share කරන්න කලින් බලන්න මේක ඇත්තටම share කළ හැකි දෙයක්ද මේක replica එකක්ද කියලා. තව awareness එක ඔයාලට build up කරගන්න පුළුවන්. දැන් ඒ සම්බන්ධව වෙනම playlist එකක් තියෙනවනේ do not list කියලා playlist එකක්. ඒ playlist එකේ මම හිතන්නේ videos 300 ගාණක් තියෙනවා නොකරපු. ඉතින් කවුරු හරි ඒ කවුරුන් හෝ වේවා පටන් ගන්න කලින් ඒ ටික ගැන familiar වෙනවා නම් මේ ප්‍රශ්න ගොඩක් අඩු වෙනවා. මම මේක ඇතුළට එකක් දැම්ම එකයි. ඒකට කෝට් උඩක් තියෙනවා. ඒ ඔක්කොම ටික निराකරණය කරගන්න පුළුවන් හරියාකාරව ඒ ගැන අවබෝධයකින් හරියාකාරව ඒ ගැන මේ බලලා කරනවා නම් ඉතින් මගේ එක විතරක් මගේ මේ channel එක විතරයි. තව channel වල තව දාගෙන තියෙනවා. ඒවත් බලන්න. ඒ බලලා make sure හැම වෙලෙම හිතන්න right මම හරියාකාර කරනවා නම් මට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අන්න ඒ දේ ඔළුවේ තියාගෙන කරන්න. ඉතින් social media කියන එකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. think wisely අන්තිමට කියන්න තියෙන්නේ මගේ channel එකේ දවස්වල නම් කියන මන්ත්‍රය එකේ පළවෙනි මේක think wisely හරියටම හිතන්න wisely හිතන්න ඔයාට එතකොට දේවල් ටික බලා ගන්න පුළුවන්. එතකොට
ඕනම ප්‍රශ්නයකදී හැම වෙලෙම කවුරු හරි දෙයක් කියන එක එකපාරටම දැන් මගේ channel එකේ වුණා කියන දේවල් එකපාරටම පිළිගන්න යන්න එපා ගිහිල්ලා බලන්න. මම හිතනවා මෙච්චර කල් කරපු ඒවා වැරදිලා නැතුව ඇති කියලා. හැබැයි ඒව බලන්න මොකද්ද කියන්නේ කියලා. එතකොට Tamanට ඒක අර ලොජිකල් ආන්සර් එකක ලොජිකල් ප්‍රශ්නයකට ලොජිකල් ආන්සර් එකක් ලැබෙනවා නම් ඒ කියන්නේ ඒකේ දෙයක් තියෙනවා. නිකන් හිතමතේ කියවනවට වඩා. ඉතින් තමන්ට හැකියාව තියෙන්න ඕනේ මේ දේ ග්‍රහණය කරගන්න. තමන්ට හැකියාව තියෙන්න ඕනේ මේ වගේ platform එක sell කරද්දී තියෙන options මොනවද කියලා බලන්න. මොකද තරඟකාරීත්වය වැඩි. ඉතින් ඒකයි මේ වගේ options eBay එකෙන්ම offer කරන්නේ. අපි දැනගන්න ඕනේ ඉතින් offer කරන options එක wisely use කරන්න. ඒ wisely use කරන්නේ තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ආයි මුලටම පොඩ්ඩක් ගිහිල්ලා කියන්නේ මේ කියන එකයි. ඒ options එක තියෙන්නේ you ඕගලන්ට share කරන්න තමයි. වෙන කිසිම දෙයකට නෙමෙයි. ඉතින් හරියාකාර කරන්න, හරියාකාර ෂෙයා කරගන්න, හරියාකාර channel එකේ තියෙන දේවල් ටික බලන්න. මම පොඩි දෙයක් මෙතනින් ඇඩ් කරලා ඉවර කරන්න. channel එකේ ගොඩක් videos ගැන ගොඩක් කට්ටිය අහනවා කතා කරලත් message වලත් අහනවා කොහොමද කියලා. ඉතින් මට කියන්න තියෙන එක කවුරු හරි අලුතෙන් එකතු වුණ කෙනෙක් ඉන්නවනම් මේ channel එකට මේකේ playlist තියෙනවා වෙනම වෙන් කරලා දීලා. එතකොට ඔයාට මේ ප්‍රශ්නේ අහගන්න ප්‍රශ්නෙට යන වෙලාවත් निराකරණය කරගන්න පුළුවන්. ඔයා ගිහලා channel එකට ගිහලා මේ ප්‍රශ්නේ අගට ඊපැල් කියලා search කරොත් ඔයාට ඒ අදාළ වීඩියෝ එකක් එනවා බලා ගන්න පුළුවන්. ඉතින් සමහර ඒවා තියෙන මේ 2019 ඉඳන් කරපු වීඩියෝස් වල තියෙන දේවල් ටිකක් ඇති ඒවා වෙනස් වෙලත් ඇති. මොකද eBay එකේ තියෙන ඉන්ටර්ෆේස් එකත් වෙනස් වෙච්ච ඒවා ඇති. ඉතින් ඒව ගැන ගන්න හැබැයි ඒවල තියෙන සමහර ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් ඒවා අදටත් වළංගුයි. ඒව කරන්න පුළුවන්. ඉතින් ඒකේ ඒ ගැන අවබෝධයෙන් කරන්න. ඒදී මම මෙතනින් පොඩි වෙලාවක් කරන් කිව්වේ. මොකද ගොඩක් කට්ටිය එතනදී අර මුල් ටික බලනවා ඊට පස්සේ ඊටු ටික ඒකට හොයාගන්න බැරි නිසා. ඊට අමතරව ඊපැල් හබ් Facebook group එකේ පින් මම හිතන්නේ පින් කරලා post එකකුත් තියෙනවා. තව තියෙනවා search කරොත් ওই videos ඔක්කොම categorize කරලා බලන්න ඕන විදියත්. ඒ කියන්නේ channel එකේ තව video එකක් තියෙනවා ඊපල් video බලන්න ඕන විදිය කොහොමද කියලා. අන්න ඒකත් පොඩ්ඩක් refer කරන්න. එතකොට බලා ගන්න පුළුවන් මම ඒකේ update කරපු video එකක් පුලන්න හැකි වුණොත් කාලය කලමනා කරගන්න හැකි වුණොත් මම කරන්නම්. ඉතින් ගොඩක් කටේ තියෙන පේනවා ඇති ඉස්සර frequent එකට වගේ නෙමෙයි videos බොහොම අඩුවෙන් අප්ලෝඩ් වෙන. ඒ කියන්නේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක ඉතින් හැකි හැම වෙලාවකම වීඩියෝ එකක් කරන්න try එකක් දෙනවා. thank you එකතු වෙලා ඉන්න එකටත්. ඉතින් මේ පොඩි වෙලාව අරගෙන ඒ දෙය කියලා දෙයක් ගන්න නොහැකි වුණා නම් සමා වෙන්නේ වෙලාව ගත්තා නම් නැත්තම් දෙයක් ගත්තා නම් මම හිතන එක හැමෝටම බෙදා ගන්න හැකියාව ලැබෙයි කියලා. එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ පැල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ ආශා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට අපිට join. And all the very best. Bring more to Sri Lanka. Happy selling.